ලොව ප්‍රමුඛතම ස්මාර්ට්ෆෝන්ස් නිෂ්පාදකයෙකු වන සැම්සුං සමාගම විසින් සිය ගැලැක්සි දුරකථනවල මිල ගණන් වැඩි කිරීම පිළිබඳව සලකා බලමින් සිටින බවට වාර්තා වනවා. මෙම තීරණයට ප්‍රධානතම හේතුව වී ඇත්තේ, ජංගම දුරකථනවල භාවිතා වන DRAM Dynamic Random Access Memory නිෂ්පාදන පිරිවැය ඉහළ යෑම සහ එහි පවතින දැඩි හිඟයයි. වාර්තා වන ආකාරයට DRAM හිඟය සහ පිරිවැය ඉහළ යෑම, සැම්සුං හි නිෂ්පාදන කටයුතුවලට දැඩි ලෙස බලපා ඇති අතර, එම බලපෑම අවම කර ගැනීම සඳහා සිය ගැලැක්සි දුරකථනවල මිල ගණන් ඉහළ නැංවීමට සමාගම සූදානම් වෙනවා. මිල ඉහළ යන ලෝ සහ මිඩ් රේන්ජ් ස්මාර්ට්ෆෝන්ස්. සැම්සුං විසින් මිල වැඩි කිරීමට සලකා බලන්නේ සිය ලෝ සහ මිඩ් ප්‍රයිස් ස්මාර්ට්ෆෝන්ස් වල බව දැක්වෙන අතර, ඒ අනුව Galaxy A සහ Galaxy M series smartphones වල මිල වැඩි වීමක් අපේක්ෂා කළ හැකියි. දැනට ලැබී ඇති තොරතුරු අනුව, සැම්සුං හි ප්‍රමුඛ පෙළේ Galaxy S series smartphones වල මිල ඉහළ යෑමකින් තොර විය හැකි බව පෙනේ. කෙසේ වෙතත්, මෙම තොරතුරු තවමත් නිල නොවන අතර, සමස්ත මිල වැඩි කිරීම් පිළිබඳ විස්තර තවමත් පැහැදිලි වන්නේ නැත. සැම්සුං හි මෙම තීරණය, ලොව පුරා ස්මාර්ට්ෆෝන්ස් වෙළඳපොළට බලපෑම් කිරීමට ඉඩ ඇති අතර, විශේෂයෙන්ම දැඩි තරඟකාරීත්වයක් පවතින ලෝ සහ මිඩ් ප්‍රයිස් ස්මාර්ට්ෆෝන්ස් මිලදී ගන්නා පාරිභෝගිකයින්ට මෙය ඍජුවම බලපානු ඇත.